ඔබගේ ජීවිතයට බොහෝ දේවල් වැදගත් වෙනවා. හැබැයි ඔබගේ ශරීරයට වැදගත් වෙන්නේ ඔබ ගන්න ආහාර විතරයි. ඉතින් ආහාර මත තමයි හැමදේම තීරණය වෙන්නේ. ඉතින් දැන් කාලේ ගොඩක් අය ආහාර නිසාම ලෙඩ වෙලා යනවා. ඉතින් ඒ ලෙඩ සනීප කරන්න භාවිතා කරන්න පුළුවන් හොඳම ඖෂධ තියෙන්නේ ඔබගේ ගෙවත්ත වටේම තමයි. ඉතින් ආහාර ගැන දැනගන්නත් එක්ක අද අපි කතා කරමු වට්ටක්ක මැල්ලුම් ගැන. වට්ටක්ක ආහාරයට ගැනීමෙන් දියවැඩිය වළක්වා ගැනීමට උපකාරීත්වයක් දක්වනවා. ඒ වගේම වට්ටක්කවල තවත් ගුණයක් තියෙනවා. ශරීරයට සීනි උරා ගැනීම අවම වීම. දියවැඩිය රෝගීන් බොහෝ සෙයින් ආහාරයට ගන්න ඖෂධයක් තමයි මේ. කැල්සියම් බහුල ආහාරයන් නිසා ඔස්ටියෝපොරොසිස් රෝගයෙන් වෙලෙන අයට හොඳ ඖෂධයක්. ඒ වගේම ඔබගේ ශරීරයට අත්‍යවශ්‍ය වන අංගයක් වන අක්මාව. අක්මාවට ඔබ ගන්න ආහාර වලින් විස එකතු වීම වැළැක්වෙනවා. මෙහි යකඩ මද වශයෙන් අඩංගු වන නිසා රක්තහීනතාවය වළක්වා ගන්නත් පුළුවන්. ඒ වගේම කිරිදෙන මව්වරුන් සඳහා නම් මේ බෙහෙවින්ම භාවිතා කරනවා. මේ දේ සුළු වශයෙන් අන්තර්ගත වෙනවා. 0.2ක්. විටමින් Aත් මෙහි අඩංගු වෙනවා. සුළු වශයෙන් විටමින් Cත් අන්තර්ගත වෙනවා. ඉතින් මෙම ඖෂධය ආහාරයට ගැනීම මගින් කිරිදෙන මව්වරුන්ගේ කිරි එරීම වගේම ඇස් පෙනීමටත් හොඳම ඖෂධයක්. හැබැයි අද වීඩියෝකින් මම අරගෙන එන්න හැදුවේ කොහොමද මේ වට්ටක්ක දළු මැල්ලුම හදාගන්නේ කියලා. ඉතින් පස්සේ මට හිතුණා මෙහි තිබෙන ගුණය ගැනත් ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම සඳහන් කරනවා කියලා. ඉතින් වට්ටක්ක දළු මැල්ලුම හදන්න දන්නේ නැතිවට මම කියලා දෙන්නම්. විනාඩි 2ක් වගේ සුළු වේලාවක් ඇතුළත ඔයාට මේක හදාගන්න පුළුවන්. මේක හදන්න ඔයාට ඕනි වෙන්නේ තෙල් හැඳි 2ක්. ඒ වගේම අමු මිරිස්, රතු ලූණු, ඒත් එක්කම ඕනි කහ මේස් හැඳි භාගයක් වගේම ගාගත්ත පොල් ටිකක්. ඉතින් සාමාන්‍ය මැල්ලුම මලවල හදාගන්න ආකාරයටම ඔයා මේක හදාගන්න. මේ වගේ වටිනා වීඩියෝ ඔයාට ගෙන්න ගන්න ඕන නම් අනිවාර්යෙන් subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් මං ගිහිල්ලා අලුත් දවසක ඉන්න මේ ඔයාගේ YouTube නාලිකාව හෙලවෙදා.